සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා ටෙක් හකල්මේ තියෙන තවත් වීඩියෝ එකකට. මේ වීඩියෝ එකේ අපි අන්බොක්ස් කරන්න යන්නේ Canon Lbp 2900B කියන ලේසර් printer එක. වීඩියෝ පටන් ගන්න කලින් පාලින් තියෙන රොත් පාට subscribe button එක ළඟින් තියෙන bell icon එක click කළොත් තමයි ඉතින් දාන වීඩියෝස් ඔයාලටම දිනන්න පුළුවන්. දැන් අපි යමු වීඩියෝ එකට. box එකේ ඉස්සරහ පැත්තේ Canon logo එකත් එක්ක අපේ print එකේ පින්තූරයක් බලා ගන්න පුළුවන්. ඒකට අමතරව box එකේ අතට ඉන්න මේ print එකේ highlighted features සහ laser shot Lbp 2900B කියන මේ print එකේ model name එක බලා ගන්න පුළුවන්. ඊළඟට අපේ print එකේ box එක unbox කරලා බලමු. අපේ print එකට අමතරව මොනවාද අපිට ලැබෙන accessories කියලා. box එක unbox කරපු ගමන්ම අපිට උඩින්ම තියෙන compartment එක බලා ගන්න පුළුවන් වෙනවා power adapter එක. ඊළඟට print එක පාවිච්චි කරන විදිය දැක්වෙන පින්තූර එක තියෙන user guide එක. print එකේ software එක install කරන්න ඕන වෙන driver CD එක, paperworks, USB 2.0 cable එකක් එක්ක අවසාන වශයෙන් කළු පාට bag එකක් ඇතුලේ අපේ print එකට order කරන tone එක බලා ගන්න පුළුවන් වෙනවා. පළමුවෙනි cardboard compartment එකේ අපිට බලා ගන්න පුළුවන් නම් මෙච්චරයි. ඒ cardboard compartment ඉවත් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් polythene wrapper එකකින් ආරක්ෂා කරපු අපේ laser printer එක. මේ Canon Lbp 2900B කියන print එක වාටත් මිලදී ගන්න ඕන නම් පාලේ description එකේ link එක පාවිච්චි කරලා මිලදී ගන්න පුළුවන්. මේ වීඩියෝ වෙනවා අදහස් පාලේ comment කරන්න. වීඩියෝ එකට කැමති නම් like කරන්න. මතක ඇතුව ටෙක් හකම් channel එකට subscribe කරන්න. හම්බෙන්න තවත් වීඩියෝ එකකින්. With